මේ ගානටවත් ගහක් කොලවන්න බැරි නම් වැඩක් නෑ යාළුවනේ. හයි යාළුවනේ, මේ ඔන්න අපි යන ගමන් අපි ගියේ හැව්ලොක් සිටි මෝල් එකට. ඉතින් මේ හැව්ලොක් සිටි මෝල් එකේ ලස්සන ක්‍රිස්මස් ට්‍රී එකක් ඇරේන්ජ් කරලා තිබ්බා. ඒ වගේම අපිට විශ් ලියන්න පොඩි චිට් එකකුත් තිබ්බා. අපි ඒකත් ලියලා ඉක්මනටම ගියේ චොක්ලට් වලින් හදපු ක්‍රිස්මස් ට්‍රී එක බලන්න. නත්තල් සීයෙකුත් ලස්සනට හිටියා ඉතින් මැදින්. ඔන්න මේකෙදි අපි කරන්න තිබ්බේ රිවලෝ චොක්ලට් එකක් රුපියල් 1200කට අරගෙන ඒකේ කූපන් එක දීලා මෙන්න මේ තිබ්බ ට්‍රී එක හොඳට හොල්ලන්න. ඉතින් අපි එහෙම කරලා පොඩි චොක්ලට්ස් ටිකකුත් ගත්තා. මේ තියෙන්නේ අපි ඒක කරපු විදිය. ඔන්න ඉතින් අපිට පොඩි පොඩි චොක්ලට් ටිකක් හම්බුණා. අපි ඉතින් අන්න ඒ චොක්ලට් ටිකත් අරගෙන සතුටින් ගෙදර ආවා..